Hello boys and girls. ඉතින් මොකද වෙන්නේ කොල්ලෝ කෙල්ලෝ සෙට් එක. අන්න ඉතින් අදත් හෙන්සා සුපිරි සුපිරි වීඩියෝ එකක් අරන් ඉතින් කොල්ලනේ ඔයගොල්ලෝ දන්නේ නැති දැන්ටම මොකද්ද වීඩියෝ එක කියලා ඉතින් thumbnail එකේ තිබ්බ විදිහට මචං අද ගෙනල්ලා තින්නේ හෙන්සෝගේ account එක සුපිරි සුපිරි රිවිව් එකක්. හරිද? ඉතින් මචං ස්කින් නොපර බලන්න ඉතින් සුපිරිම account එක level C එක නෑ නෑනේ සුපිරිනේ. බලන්න ඈ. ආයේ all Evo Max, all EP, all BP account එකක් තමයි ගෙනල්ලා තින්නේ. ඉතින් මචං වැඩි කතා කරන්න නැතුව ඉන්ට්‍රෝ එකට අපි මචං අපේ අද වීඩියෝ එකට. ඉතින් මචං වැඩි කතා කරන්න නැතුව අපි යමු මචං අපේ ප්‍රොෆයිල් එක පැත්තට මචං. ප්‍රොෆයිල් එක පැත්තට යමු. ඉතින් ඔන්න ඔය ප්‍රොෆයිල් එක පැත්තට ගියා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ආයේ level C account එකක්. ආයේ Hands on Fire කියලා තමයි දාලා තියෙන්නේ. Trying team එකේ තමයි මචං ගිල්ඩ් එක. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ඒකෙත් all Evo Max account එකක් තමයි මචං තියෙන්නේ. නේද මේ account එක තරම් නම් හොඳ නෑ. බලමු මචං අපි මචං අපි බුයා පැස් පැත්තට, බුයා පැස් පැත්තට ගියොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් all EP all BP account එකක් තමයි මචං මේක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. පේනව නේද? ආයි සුපිරියක්. හරිද? බයෝ එකට දාලා තියෙන්නේ අර පරණ එලයිට් වල මේ මොනවාද මේ ඉමෝට් මචං. හරිද? ඔයගොල්ලන්ට පේනවනේ. ආයේ නෑ ලෙවල් C account එක ලයික් තියෙනවා මචං 100k පන්නලා. ඉතින් මචං අපි බලමු මචං මේ හෙඩ්ෂොට් රේට් එක, හෙඩ්ෂොට් රේට් එක එහෙමත් තියෙන. ඉතින් 24යි ගාන දුහෙත් තිබ්බා. ඉතින් මචං වෙපන් පැත්තට ගියොත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් all Evo Max account එක. යම් මචං ඉතින් අපි වොලට් එක පැත්තට, වොලට් එක පැත්තට ගිහලා මං ඔයගොල්ලන්ට බඩ්ඩක් පෙන්නනවා. ඊට කලින් ප්‍රයිම් පේජ් එක පැත්තට යමුකෝ. ප්‍රයිම් පේජ් එකට ගියාට පස්සේ මචං ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් ප්‍රයිම් 8 account එකක්. හරිද? ප්‍රයිම් 8 කෝටි 6 ගාණක් වියදම් කරලා තියෙන account එකට අම්මට වොලට් එකට ගියාම අම්මට සිරි වෙනවා. බලපන් ෆුල් කිට් ටික 1000 ගාණක් තියෙනවා නේද? අඩෝ වය හිතෙනවා බං. ඒක දැක්කම ප්‍රොක්සිද කියලා හිතෙනවා නේද? ආ ප්‍රොක්සි කියලා කමෙන්ට් එහෙමත් ඕනේ ඈ. ආ සුපිරිම ඇකවුන්ට් එකක් නේ ඔයගොල්ලන්ට පේනවනේ. ඔව් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මචං, ඔලු තියෙනවා මචං, 500 ගාණක්, මාස්ක් තියෙනවා මචං 200 ගාණක්, ෆේස් ප්‍රින්ට් තියෙනවා මචං, 700 ගාණක් දෝ. අම්මට ෆේස් ප්‍රින්ට් එච්චර නෑනේ. සෝරි ෆේස් ප්‍රින්ට් තියෙන්නේ මචං 143. සෝරි. අය ඇඟට දාන ඒවා ඒ කියන්නේ ෂර්ට් පැත්තට ගියොත් එහෙම මචං 1547ක් තියෙනවා. 1547ක් කියලා ලංකාවේ මං හිතන්නේ අඩුයි ඒ වගේ ඇකවුන්ට්. හරිද? මේ වගේ ඇකවුන්ට් අඩුයි. ඔයගොල්ලන්ට හෙන්සෝගෙන් විතරයි බලා ගන්න පුළුවන්. හරිද? දැන් මං තවත් ඇකවුන්ට් එකක් බස්සන්න ඉන්නේ all EP all BP. ඒකේ රිවිව් එකකුත් අනිවාර්යෙන් ගේන්නම්. ඉතින් ඔහොම බලාගෙන යමන්කෝ මචං. ඉතින් හරිද? කිට් එක එහෙම තියෙන ඔයගොල්ලන්ට පේනවනේ. කලිසම් එහෙම දැක්කොත් බය ඉතින් YT pant ඔක්කොම තියෙනවා. ආයේ පේනවනේ ආයේ YT pant එහෙම nothing. හරිද? කොළද කහද සුදුද නිල්ද පාට පාටද තේ දුනුද මොනවාද ඔක්කොම තියෙනවා මේකේ. හරිද? ආයේ නෑ සුපිරි ඇකවුන්ට් එක ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. යට යට ගියාම පරණ බන්ඩල් ගොඩක් තියෙනවා. ඉතින් රෙජිස්ටර් ඔක්කොගෙම තියෙනවා බනියා එහෙම. ඉතින් අනිත් කාරණේ තමයි මචං ඔයගොල්ලෝ මේකේ වෙපන් පැත්ත දැක්කොත් එහෙම බය වෙනවා. හරිද? බය වෙනවා කියන්නේ ප්‍රොක්සිද කියලා හිතේ මේකට තාම ඇවිල්ලා නැති ඒවාත් තියෙනවා. ආයේ සුපිරිම ඇකවුන්ට් එකක් මේක. හරිද? මේක බයි කරනවා ඔයගොල්ලෝ ලක්ෂ 20ක් විතර දෙන්නේ 200 lakhs. හරිද? ආයේ සුපිරිම ඇකවුන්ට් එකක්. හරිද? ඔය බලා ගන්න පුළුවන් කිට් එක. ඉතින් මචං ඔයගොල්ලෝ ඔහොම බලාගෙන යන්න ඈ. දැක්කනේ YT pant nothing. YT pant ද ජනියද සුදු කලිසමද ඔක්කොම තියෙනවා. හරිද? ඉතින් මචං ඔහොම කලිසම් ටික බලාගෙන යන් ඔයගොල්ලන්ට පේන ඉතින් පට්ටම කලෙක්ෂන් එකක් තියෙන්නේ මේ ඇකවුන්ට් එකේ. ඉතින් මචං ඔයගොල්ලන්ට මට කියන්න දෙයක් තියෙනවා. හරිද? ඔයගොල්ලෝ ප්‍රොමෝට් එක කරගන්න නම් මට කියලා කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පැත්තෙන් පේන ඉතින් මගේ නම්බරේ. ඉතින් ඔයගොල්ලන්ට කියලා ඔයගොල්ලෝ චැනල් ප්‍රොමෝට් කරගත්ත හැකි, ඩයමන්ඩ් ස්ටෝර් ඕනම දෙයක් ප්‍රොමෝට් කරගත්ත හැකි. ඉතින් ඔය පැත්තෙන් නම්බරේ දාලා තියෙන ඔයගොල්ලන්ට පේන ඇති. ඒකට අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න. ඉතින් මචං ඔහොම බලාගෙන යන්. හරිද? ඉතින් මචං ඔයගොල්ලෝ කෝල් එහෙම ගන්න එපා. මොකද කියනවා නම් පට්ටම බිසි මචං. අනිත් එක ඉස්කෝලේ ගිහිල්ලා ඇරලා එනකොට මචං තුනහමාර විතර වෙනවා. ඉතින් ගෙදර එද්දි ඉතින් කෝල් ගන්න එපා මචං. ඉස්කෝලේ ගිහිල්ලා ඉවරලා ඉතින් තමයි මචං මට වැඩ ටික කරගන්න වෙන්නේ. අනිවාර්යයෙන්ම ඩයමන්ඩ් ස්ටෝර් එකකුත් පටන් ගන්නවා අද කියලා තියෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති ඉමෝට් පැත්ත. ඒ පැත්ත බලාගෙන යන්න මචං. ඉමෝට් පැත්ත ඔයගොල්ලන්ට පේන ඇති. ඔන්න බලාගත්තා ඔයගොල්ලෝ. EP ටිකේ ඉමෝට් එක තියෙනවා. ආයේ ඩෙවිල් ඩෑන්ස් ඔක්කොම පුෂ් අප් ඔක්කොම ටික තියෙනවා. ඉතින් බලාගත්තා ඉමෝට් තියෙනවා මචං 320ක්. ආයේ නෑ ලොලද හાર્ට් එකද රජ පුටුවද කොඩියද ඔක්කොම තියෙනවා. අම්මට ඇනිමේෂන් 42යි ලුක් චේන්ජර් තියෙනවා මචං 10ක් ෆයිනල් ෂොට් තියෙනවා මචං 22ක්. සුමෝන් අර සුමෝන් අලුතෙන් ආවේ මචං මේ නිකන් අර ෆයිනල් ෂොට් එක වගේම. ඒ කියන්නේ මැච් එක බුයියා ගැහුවාම ඒකේ මචං දෙකම තියෙනවා දැන්ට ඇවිල්ලා තියෙන සුපිරියක් තමයි ඇකවුන්ට් එක. ඉතින් පෝස්ට් ස්කිල් කලෙක්ෂන් නම් බලන්න දෙයක් නෑ. අපි බෑග් ටික පොඩ්ඩක් බලාගෙන යමු මචං. බෑග් ටික ඔන්න පට්ට වදිරි බෑග් ටිකක් තියෙනවා. හරිද? ලූට් බොක්ස් ටිකත් ඔහොම බලාගෙන යන්. පැරෂූට් ටිකත් එහෙම තියෙනවා. ඉතින් ඔහොම යම් මචං බලාගෙන අම්මට මේ පැරෂූට් එක දන්නවද? මේ මං පෙන්වපු පැරෂූට් එක ඔයගොල්ලෝ දන්නවනම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න යන්නේ මොන ඉවෙන්ට් එකද ආවේ කියලා. ඔන්න ඉතින් නත්තල් 100ක් ස්කයි ඩයිව් එකක් තියෙනවා මචං. තව ස්කයි බෝඩ් එහෙමත් තියෙනවා මචං. 500 ගානක කොහෙද තියෙනවා ස්කයි ඩයිව් එක බලා ගන්න පුළුවන්. ප්‍රොෆයිල් පැත්තට ගියොත් ප්‍රොෆයිල් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් සකුරා ලයිට් එකේ හිප් හොප් ලයිට් එකේ පළවෙනි ලයිට් 10ම ඇවටාර් පැනල් ටික ඔක්කොම තියෙනවා. ඉතින් මචං සුපිරිම ඇකවුන්ට් එකක් කිව්වේ ඒකනේ මචං. ඉතින් ලෙවල් C එක තියෙනවා. ලෙවල් C emote එක තිබ්බ ඔයගොල්ලෝ දැක්කම මං හිතන්නේ. ඉතින් මචං බැටල් කාඩ් එහෙම නම් ඔයගොල්ලන්ට පේනනේ ඔක්කොම තියෙනවා. ගෝස්ට් ක්‍රිමිනල්ද යෝ බන්ඩල් ටික ඔක්කොම තියෙනවා.. වවුචර් ටික ඔහොම බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. එක්ස්චේන්ජ් වවුචර් තියෙනවා මචං 7000 ගණන්. ඉතින් මචං අපි ආව මචං වෙපන් පැත්තට. ඔන්න දැන් ඔයගොල්ලෝ බය වෙන්න අම්මට. M4A1 එක මැක්ස් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ග්‍රෑන්ඩ් ප්‍රයිස් ඔක්කොම තියෙනවා. AK එකත් මැක්ස්, ග්‍රෑන්ඩ් ප්‍රයිස්, ලෝ ප්‍රයිස් ඔක්කොම තියෙනවා. S ස්කාර් එකත් මැක්ස් මචං, ලෝ ප්‍රයිස් ඔක්කොම තියෙනවා. කුපිඩ් එකද ඔක්කොම තියෙනවා. රෝසා එක මැක්ස්. අම්මට පේනවනේ ඉතින්. ඉවෝ මැක්ස් හරිද? ෆාමස් එක මැක්ස්. සුපිරි ගෝල්ඩන් එකක් තියෙනවා මචං. ඔන්න SM8 එක පැත්තට ගියොත් එහෙම SM8 එකත් මැක්ස්. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙනවා. A94 එකත් මැක්ස්. ඉතින් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එකක් තියෙනවා. ඉතින් මචං ප්ලාස්මා එක දැන් ඇවිල්ලා තියෙනවා. ඔක්කොම තියෙනවා. AUG එකත් මචං ග්‍රෑන්ඩ් ප්‍රයිස්, ලෝ ප්‍රයිස් ඔක්කොම තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලාගෙන යන්න ඔහොම හරිද? පැරෆල් එකත් මේ ළඟදී ආවේ. ඒ කියන්නේ දැන් අවුරුදු දෙකක් විතර වෙනවා. ඒකත් මැක්ස්. ඉතින් දැක්කනේ අවුරුදු දෙකේ මැක්ස් කරලා දාන්නේ. හරිද? ඉතින් මචං රයිෆල් පැත්තට ගියොත් එහෙම ඔයගොල්ලෝ බලා ගන්නවා M48 එහෙම අර සුපිරියටම ආපු ස්කින් එකක් තියෙන ස්කේස් එකටත් එහෙමයි මචං. SVD පැත්තට ගියොත් එහෙම SVD තියෙනවා මචං 10ක්, SVD 10ක් තියෙන ඇකවුන්ට් එක. මේක වුඩ්පෙකර් ඉවෝ එක මැක්ස් මචං ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඊට පස්සේ AC18 එක පැත්තට ගියොත් එහෙම AC18 එකේ අර ළඟදී ආපු එක තියෙනවා ෆැල්කන් එකේ එක. ඊට පස්සේ M60 පැත්තට ගියොත් ළඟදී ආව ඉවෝ එක මැක්ස් වෙලා තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ළඟදී ආව ඉවෝ එක මැක්ස් වෙලා ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙනවා. UMP මචං UMP max. ඉතින් ඔයගොල්ලන් බලා ගන්න ග්‍රෑන්ඩ් ප්‍රයිස්, ලෝ ප්‍රයිස් ඔක්කොම තියෙනවා. MP5 එකෙත් මචං මැක්ස්, ලෝ ප්‍රයිස් ඔක්කොම තියෙනවා. ග්‍රෑන්ඩ් ප්‍රයිස් ඔක්කොම තියෙනවා. ඉතින් මචං ඔය පැත්තට බලාගෙන අම්මට මේක නම් කොහෙන් වදීද කියලා හිතා ගන්න බැරි ගන්න මේක හරිද? ආ BRL එහෙම ගහනවා කොහෙන් වදිනවද කියලා හිතා ගන්න බෑ බං. MP40 දෙක මැක්ස්. ඉතින් දැක්ක අලුතෙන් ආපු එක බනි එක ඔක්කොම තියෙනවා. කහ පෝකර් රතු පෝකර් ඔක්කොම තියෙනවා. ඉතින් මට ගන්න බැරි වුණේ අර නිල් පෝකර් එක විතරයි මචං. හරිද? මේ ඇකවුන්ට් එක P90 එකත් මචං මැක්ස්. ඉතින් බලා ගන්න පුළුවන් ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක තියෙනවා. මොකක්ද මෙන්න මේ ගන්න එකට මට තාම හම්බෙලා නෑ. හරිද? තොම්සන් එකෙත් මචං මැක්ස්. හරිද? මැක්ස් තියෙනවා. ඊළඟට මචං ලෝ ප්‍රයිස් එක ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක බලාගත්ත හැකි. මැක් 10 එකේ නම් එච්චර ගන් කලෙක්ෂන් එකක් නෑ, ග්‍රෑන්ඩ් ප්‍රයිස් එක විතරයි. ඊට පස්සේ අර නිකන් පොඩි පොඩි ගන් ටිකක් තියෙනවා. බයිසන් එකෙත් අර ළඟ දාපු ඩිගමන් එක බලා ගන්න පුළුවන්. හය චුටි දෙක මැක්ස්. ඉතින් කහ එකයි නෑ, කහ නෙමෙයිනේ, කොළ එකයි රතු එකයි දෙක මැක්ස් ඔයාලට බලා ගන්න පුළුවන්. සුපිරි ස්පාස් 12 එකක් තියෙනවා. ඉතින් ගැම්මට වයිට් ට්‍රිපල් ෆෝර් ගහන එක. දෙකේ චුටි මේ ළඟ දාපු ටික ඔක්කොම තියෙනවා. දෙකේ චුටි මේකේ මචං 15ක් තියෙන හින්දා තමයි මම මේ ඇකවුන්ට් එකට ගොඩක් මාස දෙකේ චුටි ස්කින් 15ක් තියෙනවා. හරිද? ඒක තමයි මම මේ ඇකවුන්ට් එක දෙන්න නැතුව ඉන්නේ. දුන්නා නම් ඉතින් මට ගත්ත හැකි. ඉතින් වම් මැටයක් වුණත් ගත්ත හැකි. ඉතින් මේ ඇකවුන්ට් එක දීලා. ආ ඉතින් සුපිරිම ඇකවුන්ට් එකක්, AWM බලාගත්තොත් එහෙම සාමාන්‍ය AWM බලා ගන්න පුළුවන්. B2 එක එහෙම කොර වෙන ඇකවුන්ට් මේවා ඈ. මේකට මචං V badge එකක් එහෙම ගත්තොත් කොහොමද ඉතින් ඔයගොල්ලෝ උදව් කරයි කියලා මං හිතනවා. ඉතින් මට ඉදිරියට සපෝට් එකක් දෙයි කියලා හිතෙනවා. ඉතින් මචං උදව් කරන්න අනිවාර්යයෙන්ම මං තව ඇකවුන්ට් එකක් ගන්න හිතන් ඉන්නවා මචං. ඒක රිවිව් එකකුත් අනිවාර්යයෙන්ම ගේනවා ළඟදිම. තව මාසෙකින් දෙකකින් විතර මං අනිවාර්යයෙන්ම ගේනවා ළඟදිම කිව්වට. ඔක බලා ගන්න පුළුවන් ඔය පැත්තට පොඩි ගන් ස්කින් ටිකක් තියෙනවා. අපි මචං බලාගෙන යන් හරිද? ඔහොම මං බඩ වලින් කලක් තියෙනවා. මෙන්න මේ පිහිය මොකටද ආවේ කියලා මං තාම දන්නේ නෑ. බුයා වාස් එකට දන්නේ නෑ මචං. මට මතක විදියට නම් මං දන්නේ නෑ. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ කමෙන්ට් කරගෙන යන්න හරිද? ඊට පස්සේ මචං ඔන්න ඔය විදියට පෑන් පැත්තට ගියොත් එහෙම පෑන් තියෙනවා මචං, 70 ගාණක් තියෙනවා. ඉතින් පෑන් අර ප්‍රැන්ක් එනවා. මන්නේ තියෙනවා, මන්නේ ඒවා තියෙනවා මචං 100 ගාණක්. ඊට පස්සේ බැට් තියෙනවා මචං, 200 ගාණක්. කටානා තියෙනවා මචං 141ක්. සයිදන් තියෙනවා මචං, 200ක්. අම්මට ගානටම 200යි හරිද? අය සුපිරිම ගන් කලෙක්ෂන් එකක් මං කිව්වේ ඔයගොල්ලන්ට. ඉතින් බලාගෙන යන් කටානා පැත්තේ එහෙම සුපිරියක් තමයි. ෆිස්ට් ස්කින් පැත්තට ගියොත් ඉතින් ෆිස්ට් ස්කින් මේකේ මචං 25ක් තියෙනවා හරිද? 25යි ඈ නේ කෙලින්ම 25යි. ග්‍රැනේඩ් ස්කින් තියෙනවා මචං 241ක්. අර ස්මෝක් ග්‍රැනේඩ් එකටත් එකක් තියෙන ඉතින් කොහෙවත් නෑ ලංකාවේ එක ඇකවුන්ට් එකවත් ඒක නෑ. ස්මෝක් ග්‍රැනේඩ් එකට එකක් තියෙනවා. අනිත් එක වෝල් ස්කින් මේකේ මචං 200යි හරිද? ෂේන් 4 මිලියන් කොර මේ ඇකවුන්ට් එක දැක්කහම ඉතින් ෂේන් 4 මිලියන් කිය හිතන් ඉන්නේ එයාගේ ඉන්නේ ඉතින් හොඳ මේ ඇකවුන්ට් එක කියලා. මේවා දැක්කහම ඉතින් කොර වෙනවා කොල්ලෝ හරිද? බලාගෙන යන් අනිවාර්යයෙන්ම මචං ලයික් එකක් කමෙන්ට් එකක් එහෙම දාගෙන යන්න. ඊළඟට ඕගොල්ලන්ට ඕනි වීඩියෝ එහෙම කමෙන්ට් කරගෙන යන්න. අපේ චැනල් එකේ දාලා ඉතින් මචං අනිවාර්යයෙන්ම රෑන්ක් අප් කරන විදිහ කොහොමද ඔයගොල්ලෝ හෙඩ්ෂොට් ගහන්න පුරුදු වෙන්න ඕනේ කියලා අනිවාර්යයෙන්ම දාලා ඉතින් අම්මට ගන් කලෙක්ෂන් එක මචං 1500 පනලා තියෙනවා. සතුටු සතුටු අප්ඩේට් ගන්න. විසිල් එකකුත් ගන්න නියමයි නේ ආයේ. ඔයගොල්ලෝ මේ ඇකවුන්ට් එක ගන්න බලාපොරොත්තු වෙනවා නම් මචං ඇටේ විකුණලා මට සල්ලි මේ බැංක් ට්‍රාන්ස්ෆර් කරන්න නැත්තම් ඊසි කෑෂ් වලට නම් එච්චර මගේ මේ දාගන්න බැරි. මොකද පොලිසියෙන් ආවොත් ගෙදරට මචං කේස් නේ. ඉතින් ඕගොල්ලන්ට මේ විදිහට තමයි මචං මගේ ඇකවුන්ට් එක රිවිව් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරිද? ඉතින් මචං මේක වීඩියෝ ඉවර කරන් ඉතින් ලස්සන හිට් එකක් දාගෙන මචං, අපි සුදු කොණ්ඩේ දාගමු. සුදු කොණ්ඩේ දාගෙන මචං අර නිල් පාට මාස්ක් එක දාලා ෆේස් පින්ට් එකටත් දාගන්න ඕනේ නෑ. අපි ලොකේෂ් ගේම් එකේ රතු පාට බන්ඩල් එක දාගෙන මචං, කලිසමට දාගන්න මචං අර සුදු පාට කලිසමක් තියෙනවා මචං. ඒ කලිසම පට්ටර එයා හරිද? ඉතින් YT pant නම් ඕනේ නෑ. YT pant ඊයා. ආයේ. සුපිරි එකන් රිවිව් එකක් කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ආයේ මේ වගේ එකන් රිවිව් ඕන නම් ඒකත් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මචං අපි අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම ගුඩ් බයි..